කළුවරේ ඉන්න මෝනි පහන් තිරක තියෙන එළිය වටිනකම හරි තේරෙයි. තමන්ගේ අතේ රුපියලක්වත් නැති වෙන්න ඕනි හම්බ කරපු සල්ලි වල වටිනකම තේරෙයි. කතා කරලා දුක සැප අහන්නවත් මිනිස්සෙක් ළඟ නැති වෙන්න ඕනි තමන් බලහත්කාරයෙන් අයින් කරපු මිනිස්සුන්ගේ වටිනකම තේරෙයි. ජීවිතේ කවදා හරි කඩන් වැටෙන්න ඕනි ආයි දවසක නැගිටින්න. ළමයි මේ ලෝකේ කඩන් වැටිච්ච අසාර්ථක වෙච්ච කිසිම දෙයක් නැති වෙච්ච මිනිස්සු තමයි දවසකදී හිතා ගන්න බැරි දේවල් හිතා ගන්න බැරි වෙලාවට අත්පත් කරගත්තේ. නැති මේ රෑ පුරා සිතුවිලි දැවුණා.